මෙම වැඩසටහනේදී ගණිතයේ ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න පත්‍ර අංක 1 හි ඒ කොටසේ ඇතුළත් කෙටි ප්‍රශ්න 25 න් 6 වෙනි ප්‍රශ්නයේ සිට 10 වෙනි ප්‍රශ්නය දක්වා සාකච්ඡා කිරීමට අපේක්ෂා කරනවා. මේ 6 වෙනි ප්‍රශ්නයේ තියෙන්නේ නොනැඹුරු කාසි දෙකක් එකවර උඩ දමනු ලැබේ. ලැබිය හැකි සමසේ භව්‍ය ප්‍රතිඵල පිළිබඳ නියදි අවකාශය ප්‍රස්ථාරයක දක්වන්න කියලා. මෙතන නොනැඹුරු කාසි දෙකක් එකවර උඩ දමපුවාම ලැබෙන ප්‍රතිඵලය පටිපාටිගත යුගලයක් වෙනවා. ඒ කියන්නේ එක් කාසියක පැත්ත සහ අනික් කාසියේ පැත්ත. ඒතර මේ සඳහා ලැබිය හැකි ප්‍රතිඵල තමයි කාසි දෙකේම සිරස ලැබෙන්න පුළුවන්. එක කාසියක සිරස අනික් කාසිය අගේ ලැබෙන්න පුළුවන්. ඒ වගේම පළවෙනි කාසිය අගේ දෙවෙනි කාසිය සිරස ලැබෙන්න පුළුවන්. කාසි දෙකේම අගේ ලැබෙන්න පුළුවන්. මෙය අපිට පුළුවන් කාටසියේ තලයක දක්වන්නට අක්ෂ යුගලයක් මත. ඒ අනුව අපට අක්ෂ යුගලය නම් කරන්න පුළුවන්, අංකනය කරන්න පුළුවන්. අපි දන්නවා කාසියක සිරස සහ අගය වෙනුවට අපි සිරස සඳහා සී දාන්න පුළුවන්, අගේ සඳහා ආ දාන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් ක්‍රමයක් තමයි අපි සිරස සඳහා දානවා H අකුර හෙඩ් කියන්ට, අගේ සඳහා දානවා T අකුර ටේල් කියන්ට. ඒ අනුව අක්ෂ යුගලය අපිට මේ රූප සැල දැක්වෙන පරිදි HT ආදි වශයෙන් නම් කරන්න පුළුවන්. ලැබියගේ ප්‍රතිඵල වෙන්නේ එකක් තමයි සිරස සිරස කියන ප්‍රතිඵලය. ඒ අපිට HH කියලා දක්වන්න පුළුවන්. අනික් ප්‍රතිඵලය අපිට දාන්න පුළුවන් TH කියලා, අගේ සහ සිරස. එහෙම නැත්නම් තවත් ප්‍රතිඵලයක් තියෙනවා සිරස සහ අගේ කියලා HT කියලා. ඒ වගේම අනික් ප්‍රතිඵලය වෙනවා TT, එහෙම නැත්නම් අගය අගේ කියන එක. ඒතර මේ විදිහට අපිට කාටිසියේ තලයක නැත්නම් ලක්ෂ්‍ය ප්‍රස්ථාරයක දක්වන්න පුළුවන් කාසි දෙකක් එකවර උඩ දැමුව විට ලැබෙන ප්‍රතිඵල පිළිබඳ නියදි අවකාශය මේ ආකාරයෙන් දක්වන්න පුළුවන්. දැන් අපි යමු හත්වෙනි ප්‍රශ්නයට. හත්වෙනි ප්‍රශ්නය තියෙන්නේ වෘත්තයක් දීලා තියෙනවා. ඒ කේන්ද්‍රයේ O X සහ Y කියලා අගයන් දෙකක් දීලා තියෙනවා රූප සටහනේ. O කියන්නේ කේන්ද්‍රය මත ආපාතිත කෝණය, X කියන්නේ වෘත්ත පරිධිය මත වූ C නම් ලක්ෂයක් මත ආපාතිත කෝණය. ඉන්න අපිට කියනවා X අගය අංශක 38 නම් Y අගය සොයන්න කියලා. මෙතෙන්දී අපිට මතක් කරගන්න වෙනවා වෘත්ත කෝණ පිළිබඳ ප්‍රමේයන්. ඒ නැත්නම් වශයෙන්ම පළවෙනි ප්‍රමේය වෙන්නේ වෘත්තයක චාපයක් මගින් කේන්ද්‍රය මත ආපාතනය කෙරෙන කෝණය, එම චාපය මත වෘත්තයේ ඉතිරි ඛණ්ඩය මත ආපාතනය ඕනෑම ලක්ෂයක් මත ආපාතනය කරන කෝණයෙන් දෙගුණයක් වෙනවා කියන එක. ඒක බොහොම කෙටියෙන් මෙතෙන්දී අපට කියන්න පුළුවන් Y වල අගය සමාන වෙන්න ඕන X වාගේ දෙගුණයකට. ඉතින් X සමානයි අංශක 38 නම් Y අගය සොයන්න 38 දෙකෙන් ගුණ කරන්න වෙනවා. අපි දන්නවා එතකොට ලැබෙන්නේ අංශක 76යි. ඒ අනුව Y අගය වෙනවා අංශක 76ක්. දැන් බලමු අපි ප්‍රශ්න අංක 8 කුමන ආකාරයට තියෙන්නේ කියලා. ප්‍රශ්න අංක 8 තියෙන්නේ විසඳන්න වර්ග සමීකරණය. ඒ වර්ග සමීකරණය තියෙනවා X ඉර දෙකේ සම්පූර්ණ වර්ගය සමානයි 9යි කියලා. ඉතින් වර්ග සමීකරණ අපි විසඳලා තියෙනවා. වර්ග සමීකරණයක පොදු ආකාරය මේක නෙවෙයි. පොදු ආකාරය තියෙන්නේ AX වර්ගය ධන BX ධන C සමානයි යම්කිසි අගයක් දීලා.
මෙතන තියෙන්නේ වෙනස් ආකාරයකට. ඒ කියන්නේ මෙතන එක ආකාරයකින් ප්‍රශ්නේ ලේසි කරලා තියෙනවා. විපද ප්‍රකාශනයේ වර්ගය සමානයි 9යි. ඉතින් මේකේ පළවෙනි විසඳීමේ පළවෙනි පියවර වශයෙන් අපට ගන්න පුළුවන් x ඍණ 2 සමාන වෙන්න ඕනේ මේ දකුණු පැත්තේ තියෙන සංඛ්‍යාවේ වර්ගමූලය. දකුණු පැත්තේ සංඛ්‍යාව 9යි, 9 වර්ගමූලය 3යි. එහි අපි ධනාගය ඍණාගය දෙකම ගන්න ඕනේ. ඒ නිසා අපි දෙවෙනි පියවර අපට ලියන්න පුළුවන් x ඍණ 2 සමානයි ධන හෝ ඍණ 3යි කියලා. දැන් මේ අපට කොටස් දෙකට ලැබෙනවා. ඒකෙන් මේ මෙතන ඍණ දෙක ඉවත් කරන් පස්සේ අපට ලැබෙන්නේ x සමානයි ධන හෝ ඍණ 3 ධන 2 කියලා. මෙතන ඇත්ත වශයෙන් ප්‍රකාශන දෙකක් මේ තියෙන්නේ. එකක් තමයි ධන 3 ධන 2, අනිත් එක ඍණ 3 ධන 2. ධන 3 ධන 2 කියන ප්‍රකාශනයේ සුළු කරන් පස්සේ ලැබෙන්නේ 5යි. ඒ වගේම ඍණ 3 ධන 2 කියන ප්‍රකාශනයේ සුළු කරන් පස්සේ ලැබෙන්නේ ඍණ 1යි. ඒ අනුව x අගය සඳහා අපට දෙන්න වෙන්නේ 5 හෝ ඍණ 1 කියලා. 5 හෝ ඍණ 1. ඉතින් මෙතන මේ මේ කෙටි අපට සරලව දීලා තියෙන එක අපි ප්‍රයෝජනේ ගන්න ඕනේ. එහෙම නැත්නම් මේක වර්ග කරලා ඊට පස්සේ සම්මත ආකාරයේ සමීකරණයක් හදාගෙන ඊට පස්සේ ඒකේ සාධක වෙන් කරලා අර සම්ප්‍රදායනුකූල වර්ග සමීකරණයක විසඳන ආකාරයට යනවා කියන්නේ අපි ගොඩක් වෙලා ගත කරනවා කියන එක. මෙතන අතරමැද දක්වා අපට හදලා දීලා තියෙනවා. පූර්ණ වර්ගයක් සමානයි 9යි. ඒ නිසා ද්විපද ප්‍රකාශනය සමානයි 9 වර්ගමූලය, ඒ කියන්නේ ධන හෝ ඍණ 3. x සමානයි ධන හෝ ඍණ 3 ධන 2. ධන 3යි ධන 2යි කියන්නේ ධන 5යි. ඍණ 3යි ධන 2යි කියන්නේ ඍණ 1යි. එතකොට අපට කාලය පිරිමහ ගන්නට ලේසි වෙනවා මේ විදිහට කල්පනා කරනවා නම් වර්ගජ ප්‍රකාශනයේ විසඳීම. දැන් අපි යනවා ප්‍රශ්න අංක 9ට. ප්‍රශ්න අංක 9ේ ඇතුළත් වෙන්නේ කුලක පිළිබඳ ප්‍රශ්නයක්. මේකේ A හා B යන කුලක දෙකකි. A මේලේ B සමානයි 1 2 3 4 7 8 කියන සංඛ්‍යා කුලකය. A ඡේදනේ B සමානයි 1 7 4 7 කියන සංඛ්‍යා ඇතුළත් කුලකය. ඒ කුලකයේ දීලා තියෙනවා 1 2 4 7 කියන සංඛ්‍යා කුලකේ නම් B කුලකේ හොයන්න කියනවා. මේකෙදී අපිට ඉතාම පහසුයි මේ A සහ B කුලක දෙක වෙන් රූප සටහනක නිරූපණය කරලා අදාළ තැන්වලට මෙම අවයවයන් ටික ඇතුළත් කළොත්. එතකොට ඒක අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. A කුලකේ ඉස්සලාමට දාන්න පුළුවන් මේ ඡේදන කුලකේ 4 7. A සහ B වල පොදු කොටසට 4 7 දාන්න පුළුවන්. ඒ කුලකයට එන්න ඕන 1 2 4 7. ඒ නිසා ඒ කුලක ඉතුරුටිකට 1 2 එනවා. මේලය 1 2 3 4 7 8 නිසා දැන් 1 2 4 7 තියෙන තව අඩුයි 3 8. 3 8 මෙහෙම B කොටස ඉතිරි කොටේ දාන්න පුළුවන්. දැන් අපිට ඉතාම ලේසි B කුලකේ නම් කරන්න. B කුලකෙට එන්න ඕන 3 4 7 8. කෙනෙක් මේක ලියුවොත් එහෙම 4 7 3 8 කියලා කිසිම වැරද්දක් නැහැ. සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා. එහෙම නැත්නම් 7 8 4 3 ආදී වශයෙන් මේ අවයව 4 ඇතුළත් කිරීම විතරයි ප්‍රමාණවත් වෙන්නේ. කිසිම අනුපිළිවෙලක් අදාළ වෙන්නේ නැහැ. ඒ අනුව B කුලකේ සමාන අපි දාලා තියෙනවා 3 4 7 8 කියලා. මේක අවයව මාරු කරලා තිබුණාට කිසිම වැරද්දක් නැහැ. හැබැයි මේ අවයව සියල්ලම ඇතුළත් වෙන්නට ඕන කරනවා. දැන් අපි යනවා 10 වෙනි ප්‍රශ්නෙට. 10 වෙනි ප්‍රශ්නයේ තියෙන්නේ ලඝු පිළිබඳ ගැටලුවක්. 10 වෙනි ප්‍රශ්නය ඇතුළත් වෙන්නේ ලඝු දෙකේ යගේ දීලා තියෙනවා 0.3.1 කියලා. ලඝු 6 යගේ දීලා තියෙනවා 0.7782 කියලා. අපිට හොයන්න කියනවා ලඝු 12 යගේ. දැන් මෙතනදී අපට ලඝු නීති කියලා මතක් කරගන්න වෙනවා. මෙතන ඒ වගේම මේ 12 ලබා ගන්න පුළුවන් කොහොමද 2 සහ 6 උදව් කරගෙන කියන එකත් දැනගන්න වෙනවා. අපි දන්නවා 12 සමාන වෙනවා 2 වරක් 6ට.
ඊළඟට දැන් මෙතන ගුණ කිරීමක් තියෙන්නේ. මේ සඳහා මේක ලඝු අංකණයෙන් ලියනකොට මේ 12 ලඝු 12 වෙනවා, 2 ලඝු 2 වෙනවා, ගුණ කිරීම එකතු කිරීම වෙනවා, 6 ලඝු 6 වෙනවා. ලඝු අංකණය කියන්නේ ගුණ කිරීමක ලඝු අංකය ගන්නකොට අපි කරන්නේ සංඛ්‍යා දෙකේ ලඝු අංක දෙක ගුණ කරනවා නෙමෙයි එකතු කරනවා. මේ අනුව ලඝු අංකණයෙන් ලියන්න පුළුවන් මේ ප්‍රකාශය මෙන්න මේ විදිහට. ලඝු 12 සමානයි ලඝු 2 එකතු කිරීම ලඝු 6. දැන් ලඝු 2 යගේ දීලා තියෙනවා 0.3.1. ලඝු 6 යගේ දීලා තියෙනවා 0.7782. දැන් අපිට ඒ සංඛ්‍යා යොදලා මෙහෙම ලියන්න පුළුවන් මේ දෙක එකතු කරන් පස්සේ අපිට ලැබෙනවා 0.1.7972. 1.0792. ඒ අනුව මෙම ප්‍රශ්නයට අපේක්ෂිත පිළිතුර වෙන්නේ 1.0792. අපි දැන් තවත් වැඩසටහනකදී මෙම ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ තවත් ප්‍රශ්න 5ක් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා.